නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස පුනච පරං භික්ඛවේ භික්ඛු යායන් දිට්ඨි අරියානි යානිකා නියන්ති තක්කරස්ස සම්මා දුක්ඛක්ඛයාය තථා රූපාය දිට්ඨියා දිට්ඨි සාමඤ්ඤ ගතෝ විහෙරති සක්ප්‍රක්‍මචාරීහි ආවීචේව රහෝච අයම්පි ධම්මෝ සාරාණියෝ පිය කරනෝ ගරු කරනෝ සංඝාය අවිවාදාය සාමග්ග්‍යායි කී භාවාය සංවත්තති තී අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ සද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි මේක තමයි සරුවච්චන් වහන්සේ කෝසම්බි සූත්‍රයේලා දේශනා කරන සාරාණීය ධර්ම 6 වෙනි එක. ඒ කියන්නේ අපි ඊයේ වෙනකොට ඉතුරු 5ක් සම්පූර්ණ කරලා තියෙනවා. නිකන් නම් වශයෙන් එහෙම නැත්නම් සීකඳ වීම වශයෙන් කියනවනම් මෙත්තා කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම, ඊට පස්සේ ලද දේ බෙදා හදාගෙන පාවිච්චි කරනවා කියන එක පත්ත පරියාපන්න මත්තම්පි ධම්මලද්දා අත්තමසෝ පත්ත පරියන්ත මත්තම්පි අනිත්‍යයත් එක්ක බෙදා හදාගෙන ගත කරනවා. ඊට පස්සේ ඊයේ අපි කිව්වේ එවැනි තත්වයක් අට පවතිද්දිත් යම් කිසි කෙනෙක් සීලයක් අරසා කරනවා. ඉතින් ඒ කියන්නේ මේ කියපු නම් කරපු පහම කොතන කවුරු කරත් සමගිය පිණිස හිටියෝ. කලහයක් ඇති වුණත් නැති වුණත්. ඉතින් ඒක සාමාන්‍යයෙන් ඔය මිත්‍යා වචී කර්ම, කාය කර්ම, මනෝ කර්ම කියනකොට සීලය කියනකොට හුඟ දෙනෙක් මේ තනිව නිවන් දකින්න කරනවා කියලා අරණ්‍යගත වෙලා, රුක්ක මූලගත වෙලා, ශූන්‍යාකාරගත වෙලා එහෙම නැත්නම් මේ වගේ වැඩමුළුවකට මුළු දීලා ගත කිරීම මේ ලෝකේ පවතින තත්ත්වවලට උත්තර හිවීමක් නෙවෙයි. ඒක නිකන් ප්‍රශ්න ලිපෙන යාමක්. එහෙම නැත්නම් පුද්ගලික වැඩක්, ආත්මාර්ථකාමී වැඩක් කියලා කියන ගතිය ස්වභාවයක්. ඒක තේරවාදයට එදා ඉඳලම තිබිච්ච දෙයක්. නමුත් මේ වගේ ගැඹුරින් පවතින ප්‍රශ්න වලට බණ්ඩන ජාතානං කලාදාතානං විවාදාපන්නානං කියලා කැඩෙන බිඳෙන ගති වලට ඉදිවිච්ච කලහ කරන සුළු විවාද කරන සුළු දෙයකට ඔයිට බැරි දෙයක් නැහැ. ඉතින් මේ දේවල් කරන අපි යෝගාවචරෝ කියා ගන්න අපි නිතරම කල්පනා කරන්න ඕනේ. අපි චිත්තක්ෂණයක් සිල් රැක්කත් අපි ළඟ තියෙන මේ පුංචි දෙයක් හරි කමන්නේ හදා බෙදා ගන්නවා නම් ඒ වගේම අපි මෛත්‍රී කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම කරනවා නම් උඩ කවුරුත් ඇවිල්ලා අපිට සහතික සම්මාන දෙන්නේ නැහැ. සහතික සම්මාන දෙන්නේ ওই කලගෝසාව තියෙන තැන් වලට. අපිට මේක පිළිබඳව කියන්න පුළුවන් වෙන්නේ මේ විදියට මෛත්‍රී කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම කරන සදා හදා බෙදාගෙන සංග්‍රහ වස්තු බදා හදාගෙන ධර්ම දාන තමයි හොඳම දේ. දන්න සති මාත්‍රේ හරි කමන්නේ කාට හරි කියලා දීගෙන ඒ වගේම තමන්ගේ ශක්ති ප්‍රමාණයෙන් සිල් රැකගෙන ඉන්නවනම් ඒ කෙනෙකුට තෑග්ගක් දෙන්න තවත් උතුම් කෙනෙක් නැහැ ඊට වැඩිය. තෑග්ගක් දෙන්න ඊට වැඩි උතුම් කෙනෙක් ඉන්නවා. හැම තෑග්ගක් දෙනකොටම සම්මානයක් දෙනකොටම ලාභයක් සත්කාරයක් ලැබෙනකොටම දෙන්න උතුම් ගන්න බාල්දු වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. පාත්‍ර ජනතාව. නමුත් මේ කටයුතු වලට එහෙම
ඔයිට උඩින් යන්න කෙනෙක් නැහැ. ඒක නිසා මේක කෙරෙන්නෙත් කළ යුත්තේත් මම දැන් මෙතන කියන මානේ ඇති ඕනම දෙයක් හදා බෙදා ගන්න එක. ඒ වගේම සීලය එහෙම නැත්නම් මෛත්‍රී වචී කාය කර්ම වචී කර්ම මනෝ කර්ම අපි අන්‍යයන්ා සම්බන්ධයි පැහැදිලිවම. නමුත් අපිත් එක්ක සම්බන්ධ වෙන හැම කෙනෙක්ම පාත්‍ර ජනතාව කරගෙන මේ කරන වැඩේ විතර උතුම් ආර්ය සම්‍යක් පෘතුල තවත් දෙයක් නැහැ. මොකද අපි දන්න විදිහට අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේකට තව එකතු කරනවා සරුවච්චන් වහන්සේ 6 වෙනි එකක්. මේ දේවල් කරනකොට අර ගියේ පාර මතක් කරනට ඒක සරුවච්චන් වහන්සේ නිකන් සීලයක් සමාදන් වෙලා කටයුතු කරන්න පුළුවන් ඒක සමාධියට නතු නොවිච්ච විදිහක්. ඒ කියන්නේ දෘෂ්ටි සහ තෘෂ්ණාවලට පරාමර්ශණය ආමර්ශණය නොකරන සීලයක් තියෙන්න පුළුවන්. සීල වෘත පරාමාස කියලා කියන්නේ. සීලබ්බත පරාමාස කියලා කියන්නේ. ඒව දෙකකින් එකකින් සමාධිය හරියන්නේ නැහැ. ඒවා මේ අර බුදුචානන් වහන්සේ අනිකුත් නිකායවල අනිකුත් ශ්‍රාවකයන්ට ආජීවකයන්ට මතක් කරලා තියෙන්නේ කින්තේ ජටයි දුම්මේද කින්තේ අජින සාටියා අබ්බන්තරන්තේ ගහණං බාහිරම් පරිමජ්ජසි. මේ ජටා බඩළු බැඳගෙන අජින කියන මුවෙකුගේ අජින කියන දිවිය මං හිතන්නේ. දිවිහමක් බිම තියාගෙන පෙරලගෙන ඕකේ නවගුණ වලක් දාගෙන පුන නූලක් දාගෙන මිනිස්සුන්ට ආශිර්වාද කරගෙන මේගොල්ලෝ මේ රට කලඹනවා. ඒක අබ්බන්තරන් තේ ගහනම් බාහිරම් පරිමජ්ජසී කියලා තියෙනවා. මේ පිටින් බොහෝම ලස්සනට ලතු උලාගෙන නැත්නම් ලතු නෙවෙයි මිනිස්සු උලාගන්නේ විභූති දැලි උලාගෙන ජීවත් වෙනවා. අම්මෝ දකින්නකොට මේ තැපැල් මාර්ගයේ ළමයි හම්බ වෙනවා. ඕන කෙටුම්ම කියනවනම්. ඒ තරමටම මේ කට්ටිය තියෙනවා. බා අභ්‍යන්තරන් තේ ගහනම් අභ්‍යන්තරයෙන් කෙලසින් පිරීලා මේ බාහිර ඔපේ. ඉතින් එවැනි සීලයක් සඳහන් කරලා නැත්නම් ඒකේ අනිත් පැත්ත තමයි බුදුරජාණන් වහන්සේ සඳහන් කරන්නේ අපරාමට්ටානි සමාධි සංවත්තනිකාන් කියලා. ඒ වගේ නරක අදහසකින් නෙවෙයි. පරාමසන කියලා කියන්නේ පරාමසනේ කියලා කියන්නේ යමක් නරකයට අල්ලනවා කියලා කියන්නේ. අපි දන්නවා මේ තරුණ දුවා දරුවන් නරක විදියට අත ගන්නවා නම් ඒක ලිංගිකව කරන මේ බලහත්කාරකම. ආදරෙන් අත ගන්න එක වෙන එකක්. ඔය දෙකම ඕනේ නෑ. ඒ වයසේදී. ඒ නිසා අපේ ලොකු සාංශ ලියලා තියෙනවා කුඩා දරුවන් මේ ස්ත්‍රී වේවා පුරුෂනව ඇඟ අල්ලා ආදරේ නොකළ යුතුයි. මොකද ඒක පරාමර්ශණයට යන්නේ. පරාමර්ශණය කරනවා කියලා කියන්නේ රාගිකව එහෙම නැත්නම් වෙන පහත් අදහසකින් අත ගන්නවා. ඒ වගේ තමයි සීලයත් අත ගන්න පුළුවන්. ඒ වගේ දෘෂ්ටි සහ තෘෂ්ණා සහිතව. දැන් අපි එනවා ඊගාට අද කතාවේදී පුණච පරම්පික්ක වේබික්කු යායන් දිට්ටි අරියා නීයානිකාය නීයන්ති තක්කරස්ස සම්මා දුක්ඛක්ඛයාය කියන්නේ ආර්ය න්‍යාය මාර්ගයට වැඩිලා න්‍යායට යොමු කරනවා. ඔය නීයානික ධර්ම කියලා පරිසම්පදා මාර්ගයේ සඳහන් කරලා තියෙනවා මේ නීවරණ වගේම 6ක්. ඒක තමයි මිනිස්සු නොමග අරින්නේ. ඒ කියන්නේ මිනිස්සයා සාමාන්‍යයෙන් ජීවිතය ගත කරනකොට එයා මේ ආර්ය මාර්ගයට වැටලා හිටියේ නැත්නම් එයාව ඇදගෙන යන කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුක්කුච්ච, විචිකිච්ඡ ආදී වශයෙන් මේ තියෙන නාස්ලනු 6ක් තියෙනවා. ඒක තමයි ලෝකයා ඇදගෙන යන්නේ. ඒකට මට මතකයි
එක්කෙනෙක් උත්සාහ කරලා තිබුණා අද තියෙන බලනකොට 6 detrimental trends කියලා. මාරාන්තික න්‍යාය 6කින් ලෝකයා ඇදගෙන යනවාද? ඒව නෙවෙයි ඔය දැන් ඔය කියන මේ නීවරණ ධර්ම නෙවෙයි සඳහන් කරලා තිබුණේ මේ ජනමාධ්‍ය කියන්නේ එකක්. බැංකුව කියන්නේ තව එකක්. රූපලාවන්‍ය කියන්නේ තව එකක්. අද පවතින නීති පද්ධති කියන්නේ තව එකක්. බෙහෙත් විකුණලා මිනිස්සු අමාරු විධානික තව එකක්. ෆාමසිටිකල් ඉන්ඩස්ට්‍රි. තවත් එක මොකද්ද තිබුණා? ඔය 6 නැති දෙයක් අද ශිෂ්ට ලෝකේ නැහැ. ඉතින් බොහොම සාධාරණ විදිහට පිළි අරගෙන ඒවට තමයි අපි මේ දරුවෝ උගන්වලා යොමු කරවන්න හදන්නේ. ඔක් කොච්චරක් මේ සංසාරයට බැඳිනවද, කොච්චරක් මේ සත්‍ය කඩනවද, කොච්චරක් වර්තමානයට ගේන එක බාධා කරනවද කියන එක ශිෂ්ට දෙයක් වෙලාද. ඉතින් ඒකට අරණ්‍යගත වෙලා, රුක්ක මූලගත වෙලා, ශූන්‍යාකාරගත වෙලා සත්‍ය වඩන කෙනාට ඔය ආහේ ඉවර කරලා ඉන්න ගියොත් කවදාකවත් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ අපි නිතරම මිටිතනින් වතුර බැසයේ කියෝ වගේ රාගයට ඇදලා තියෙන, දෘෂ්ටියට ඇදලා තියෙන දේවල් මේ ශිෂ්ට සමාජයේ මේ සભ્યයි කියන සමාජයේ එහෙම නැත්නම් මේ ශිෂ්ටයි කියන සමාජයේ මේ තුල තියෙනවා. ඒ ගැන කතා කරනකොට කියන්න තියෙන්නේ අධ්‍යාපනයෙන් හදන්න හදන්නේ පුරවැසියෙක්. අරණිවාසී සංඝයා නමක් හෝ භාවනා කරන කෙනෙක් නෙවෙයි. ඒක ඇත්තටම අධ්‍යාපනයට හරිම විරෝධයි. පුරවැසියෙක් හදන්න හදන්නේ සිටිසන් කෙනෙක්. හදලා පුරේට දාන්න හදන්නේ. දැම්මට පස්සේ ওই හයට තමයි අහුවෙන්නේ. දැන් මේ බව දන්න කෙනා තව එකක් කියලා මයන්කෝ. එතන ගිය කට්ටිය තමයි ඔය බණ්ඩන ජාතානම් කලා ජාතානම් විවාදාපන්නානම් අඤ්ඤමඤ්ඤෙහි මුක සත්‍තිහි විතු දන්තා විහෙරන්තෝ කියලා කියන්නේ. ඔතෙන්ට ගියාට පස්සේ ආයේ ගැලවුමක් නැහැ ගොයියෝ. මේ කෝසම්බිනුවර බුදුහාමුදුරන්ගේ ගෝලෝ වෙලා පැවිද්දන් අතර පවතිනා වූ මේ නිකාය ભેදේ හෝ මේ වගේ රණ්ඩු විතරක් නෙවෙයි. ඕක තුල ඔය අසුචියේ කිසිම මැනිකක් නැහැ. ඔය මිරික බැලුවට කවදාකවත් ඕකේ හොඳ දෙයක් නැහැ. ඒ වෙනුවට තියෙනවා යායන් දිට්ටි අරියා නීයානිකා නීයන්ති. ඔය ගඟේ හරහාට පීනන දිගට පීනන ඉහළට පීනන්න ඕන. ඔය ගඟේ පීනන්න පුළුවන් හරහාට දිගට ඉහළට. ඔකේ ඉහළට පීනන කෑල්ල විතරයි පටිසෝතගාමි කියන්නේ. එතකොට එයා තුල දැනගැනීමක් තියෙන්න ඕනේ මේ අපි සාමාන්‍ය සભ્યයි කියන සාමාන්‍ය ශිෂ්ටයි කියන අපි කියන්නේ මේ සම්මුති ධර්මයේ කියලා එකක් තියෙනවා. ලෝක වෝහාර කියලා එකක් තියෙනවා. ලෝකායත විශේෂ කියලා එකක් තියෙනවා. ඒක විසමයි කියලා. මේ ලෝකායත විශේෂ ලෝක වෝහාරය සම්මුතිය විසමයි. නමුත් ඒකේ ඉන්න කෙනාට ඒක තේරෙන්නේ නැහැ. හිතන්නේ ඒක රැක ගන්නයි හදන්නේ. මේ ශිෂ්ටාචාරය රකින්න ඕනේ, මේ භාෂා විවහාර රකින්න ඕනේ. ඒවා මේවා රකින්න හදනකොට ඒගොල්ලන්ට මේ නිවනට යොමු වෙන නියානික ධර්ම එහෙම නැත්නම් ඒ වගේ නිවන් යොමු කරන ගතියක් තියෙනවා. හරියටම ඒ නරක වැඩ වලට ඇබ්බැහි වලට පුරුදු වෙනා වගේම භාවනාදී ක්‍රම, සතිය ආදී වැඩ, කල්යාණ මිත්‍ර සංසේවනය, පතිරූපදේශ වාසය, සත්පුරුෂ සංසේවනය කියලා අමුතු ඇබ්බැහියක් තියෙනවා. ඒ ඇබ්බැහියට අහුවෙච්ච පිරිසට තේරෙනවා මෙතනත් ඇබ්බැහියක් තියෙනවා. මෙතනත් එන්නේ ගැඹුරක් තියෙනවා. නීයානික ධර්ම ගතියක් තියෙනවා. ඒක ඒ නීයාන ගතිය ධර්මයේ අපේ සරුවච්චන් ආංශිකේ නෛර්යානික ශ්‍රීතත්තරමේ සඳහන් වෙන්නේ ඕපනයික කියන වචනේ. උපනයනය කරනවා. මේ තාම පුංචි සති මාත්‍රෙන් පටන් ගත්තාම ඔය කරගෙන යනකොට ඒ සතිය Taman තුල වැඩෙනකොට ඒකට ඒ අදාළ ධර්ම කොටස් ඇහෙනකොට ඒ ධර්ම කොටස් අහන්න එකතු වෙන පිරිසත් එක්ක එකතු වෙනකොට ඒ පිරිසත් එක්ක ඉන්නකොට පුදුම විදිහේ යොමු කරන ගතියක් තියෙනවා. ඉතින් ඒකයි මේ ලෝකයේ පවතින අනිබ්බාන සංවත්තනික ක්‍රමයකුත් තියෙනවා. ඒ කියන්නේ නීවරණ ගැන කතා කරනකොට අපි මතක් කරලා දුන්නා අචක්කු කරනෝ අඥාන කරනෝ අනිබ්බාන සංවත්තනිකෝ. ඇස් එක අන්ධ කරනවා අචක්කු කරනෝ
පඤ්ඤා නිරෝධකෝ මේවා දැනගන්න ඥානෙ නැති වෙනවා. අනිබ්බාන සංවත්තනිකෝ ඒකට පෙළඹිලා ඒක දිනාගෙන අනික් කට්ටිය පරරෝලා ඔය කැතපාරේ යන්න උතුම ගමනක් තියෙනවා. ඉතින් අර සීලයක් යම් කෙනෙක් රැකලා සමාධියක් ගත්තනම් සමාහිතෝ භික්කවේ යථා භූතං ජානාති පස්සති. එයාට තේරෙනවා මේ මිනිස්සු මේ දඟලන රණ්ඩුව තුලත් විශාල මිනී මරා ගන්න දඟලුමක් තියෙනවා එකිනෙකා පරයා යන්න. ඒ ඔක්කොම තියෙන්නේ මේ කාමය සහ දෘෂ්ටි. කාම දිට්ඨි කියන දෙකේ පරාමර්ශනයක් තියෙනවා. ඉතින් ඒකේ ඉන්න ගමම්ම මේ කියන විදිහේ යායන් දිට්ඨි අරියා නීයානිකා නීයන්ති කියන එක ඔය සමාජයේ ඉන්න අය තුලක් තියෙනවා. හරි දැක්මක් තියෙනවා. හරි දෙයකට බීජ තියෙනවා. හරි දෙයකට තියෙන කුසලතාවේ තියෙනවා. පොටෙන්ෂල් එක තියෙනවා. නමුත් ඒගොල්ලන්ට ඒක වෙලාවට කවුරු හරි ගිහිල්ලා තට්ටු කරලා කියලා දුන්නේ නැත්නම් අර ගොල්ලන් රැල්ලට අහුවෙලා අර ගඟ දිගේ පහළට ගසාගෙන යනවා. ඉතින් මේ දෙක අතර සමவாயක්. ඒ දෙක අතර පේවීමක් ජෝඩු වීමක් ඊටාම කලාතුරකින් වෙන්නේ. අර Taman තුල තියෙන Tamanගේ හිතේ තියෙන අර ආභාව එහෙම නැත්නම් ප්‍රභාස්වර ගතියට අත දීලා ඒක නැගිට්ටෝලා මේ දැන් තියෙන එක ආදීනව සහිතයි කියලා පෙන්නලා මේ ක්‍රමයට යම් කෙනෙක් ඒ කියන්නේ නීයානික ගතියට නියවනට යන ගතියට උපනයික කරන ගතියටපත් වෙනවා කියන එක කියන්නේ කැලණි ගඟේ වතුරක් කවදාකවත් මහවැලි ගඟට වැටෙන්න බෑ කියලා. වෙන්න බෑ. නමුත් ඒ හැරවුන් ලක්ෂයේ තියෙන කෙනාට එයාට පුළුවන් මේ පල්ලෙහාට ගමන් කරන ගමන වෙනුවට ඉහළට යන ගමනක් හරියට කැලණි ගඟේ වතුර මහවැලි ගඟට වැටෙනවා වාගේ තේරුම් ගන්න පුළුවන් මේ දෘෂ්ටි විසින් අපි මෙහෙවන හැටි තෘෂ්ණාව විසින් දිවන හැටි ඒකට පොහොර දාන හැටි ජාතියක් වශයෙන් රටක් වශයෙන් ආගමක් වශයෙන් මරණාධාර සමිතියක් වශයෙන් ජාත්‍යන්තර ආහාර සංවිධානයේ ජාත්‍යන්තර සෞඛ්‍ය සංවිධානයේ ඔය ඕන සංවිධානකින් කරන්නේ ওই ටික තමයි. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ඒ ඔක්කොම මේ විශාල වශයෙන් තියෙන ඒගොල්ලෝ බොහොම ටයිකෝඩ් දාගෙන බොහොම ලස්සන මහත්තුරු නෝන්ලා තමයි ඉන්නේ උවයි. නැන්ත ඒගොල්ලෝ දන්නේවත් නැහැ ඒක පරාමර්ශනයක් එතන සිද්ධ වෙන්නේ කියලා. දැන් මේ කොරෝනා වගේ අම්බරාගෙන යන දෙයක් වෙනකොට තමයි තේරෙන්නේ සරුවච්චන්හන්සේ දේශනා කරපේකට කිසිම හානියක් වෙන්න බෑ. ඒගොල්ලෝ දෙන්න හදන හැම එකේම හැම ව්‍යවස්ථාවෙම හැම සමීකරණෙම තියෙන අඩුපාඩු පේන්න පටන් අර ගන්නවා. ඉතින් ඒක දැනගැනීමේ හැකියාවක් මානවය තුළ තියෙනවා. ඉතින් යාට ඒකට ආමන්ත්‍රණය කරන්න ඕනේ. ඒ ආමන්ත්‍රණය කරනකොට ඒ කෙනාට ඒ දෘෂ්ටිය දැන්න තියෙන ආර්ය නොවන දිට්ඨියක් තියෙනවානේ. අන්න ඒ දිට්ඨිය හානි කරලා උඹ අතපල්ලේ වැඩිච්ච කෙනෙක් උඹට තේරෙන්නේ නැහැ කියලා කවදාකවත් කරන්න බෑ. එයා තුල තියෙන දේ එයාටම තේරුම් ගන්න ඕනේ මේට වෙඩි වෙනස් පැති තියෙනවා. ඒ වගේ දේවල් ඇහුවට කමක් නැහැ කියලා එයාට ඒක මේ අහුම්කම් දෙන්න පුළුවන් මට්ටමට දේශනා කිරීමට සරුවචන් වහන්සේට අෂ්ට බ්‍රහ්මස්වරයක් තිබ්බා. කිසිම දවසක ඒගොල්ලෝ අදහගෙන ඉන්නේ දෘෂ්ටිය දැනට තියෙන තෘෂ්ණාව සහ දෘෂ්ටියට දොස් කියන්නේ නිදර්ශන දක්වන එක කරනවා. අපිට ඒ බුද්ධ දේශනාවේ දක්වන ඒ අෂ්ට බ්‍රහ්මස්වරයෙන් එහෙම බණ කියන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඉතින් අපි කතා කරනකොට සමහරට අනුන්ගේ දෘෂ්ටි වල අපි දොස් කියවෙනවා. අනුන්ගේ තෘෂ්ණාවල් අපි පහත් කළ සලකනවා. එතකොට වෙන්නේ ඒගොල්ලත් එක්ක අපි දුරස්ත භාවයක් හට ගන්නවා. එහෙම නැත්නම් හිතන්නකෝ මේ විදියට බණ භාවනා කරගෙන අපේ තුලත් ওই දෘෂ්ටි ටිකක් තියෙනවානේ. අපි ළඟ තියෙනවානේ තෘෂ්ණාව ටිකක් තව ඕන කෙනෙක්ගේ මඩිසලේ කිල්ලෝටයක් තියෙන හැම කිල්ලෝටෙම හුණු තියෙනා වගේ. අන්න ඒ ටික උනත් ඉස්මතු වෙලා ඉන්නේ නැහැ. අපි වදියා පහත් කළ සැලකුවොත්. ඒක තමයි ආගමෙන් කරන්නේ. ඒක තමයි මේ කලහ විවාද වලින් කරන්නේ. ඒක තමයි මේ බෙදීමක් ඇති කරන්නේ. ඉතින් එතකොට මේ යායන් දිට්ටි අරියා නීයානිකන් නීයන්ති තක්රස සම්මා දුක්ඛක්ඛයාය. ඒ නෛර්යානික වූ
මේ නීයානිකා කියන පදේ අපි කියන්නේ නෛර්යානික කියලා. ඒක සාමාන්‍යයෙන් බණ කියනකොට කියනවා නෛර්යානික ශ්‍රී සද්ධර්මයේ කියලා. ඒක තක්කරස්ස නිර්දෝෂී වූ නෛර්යානික වූ එය පිළිපදන වූ මොනවට දුක ක්ෂය කිරීම පිණිස පමුණුවනවද? ඒ කියන්නේ අර අන්ධකාරයේ ඉඳලා මඩගොඩින් හටගත්ත නිලුම් පොට්ටුව ඒ මඩගොඩ ඉක්මවාගෙන වතුර කපාගෙන උඩට ඇවිල්ලා වතුරෙන් උඩට ආවට පස්සේ පිපුණට පස්සේ ඇලපතේ වතුර කඳුලක්සේ අර සිනිගඳ ගහන වතුර කඳුලක් අල්ලන්නේ නැහැ නිලුම් පතේ. හැබැයි අලේ තියෙන තාමත් මඩේ තමයි. ආන්නේ වගේ සම්‍යක් දෘෂ්ටියක් තියෙනවා. ඒකට අපි ලීස් ෆ්‍රික්ෂනල් පාත් කියලා කියනවා. අඩුම ඝර්ෂණයේ ඇති තැනක් තියෙනවා. ඒක හරහා යන්න පුළුවන්. ඒ අඩුම ඝර්ෂණයේ ඇති තැන තෝරාගෙන වැඩ කරන එක ලීස් ෆ්‍රික්ෂනල් පාත් කියන එක මම හිතන්නේ එංගලන්තයේදී හොයාගත්තා. පර්ට් කියන එක ඇමරිකාවේදී හොයාගත්තා. ඔය දෙකම අපිට ඉගෙනුවා ස්ටැටිස්ටික්ස් වලදී. මේ කෘෂිකර්ම ව්‍යාපාරයක් කාලගුණයේ ප්‍රශ්න, පෝර ප්‍රශ්න, ශ්‍රමයේ ප්‍රශ්න, බීජ ප්‍රශ්න අතරමැද උපරිම අස්තනක් ලබා ගැනීම සඳහා අඩුම ඝර්ෂණ ඇති පාරයි යන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් යුද්ධයක් වගේ තාමත්ම සංකීර්ණ විචල්්‍ය සාධක රාශියක් බලපාන දෙයකදී ජයග්‍රහණයක් සඳහා යන්නේ කොහොමද කියලා. ඒ කල්ැතුව කියන්න බෑ. ඒ වෙලාවේ යුද පිටියේ at a glance බැලුව බැලමට දැනගන්න ඕනේ මෙන්න මෙතෙන්ටයි ගහන්න ඕනේ කියලා. ඉතින් ඒක අර විශාල පිරිසක් මෙහෙवला එතෙන්ට ගහනවා කියනකොට එක්කෙනෙක්ගේ න්‍යාය එක්කෙනෙක්ගේ විධානයට යට වෙන්න ඕනේ. ප්‍රශ්න කරන්න බෑ එතන. යහුව හරියොත් හරි වැරදුනොත් වැරදි. අන්නේම ක්‍රමයක් තමයි මේ කෙලෙස් ලෝකයේ අපි මේ සම්‍යක් මාර්ගය එහෙම නැත්නම් සම්‍යක් පාර මාර්ග ඥානය සොයා ගන්නවයි කියන එක. කවුරු හරි කියනවා නම් මේකමයි මාර්ගය අනිත්‍යව බොරුයි කියලා කද්දාකවත් ඒක මාර්ගෙ වෙන්න බෑ. ඒ මාර්ගේ ඒ වෙලාවේ සපයා ගන්න හැටි ඒ වෙලාවේ සංස්කරණය කර ගැනීම තමයි ඔය මේ ආර්ය අෂ්ටාංග මාර්ගය කියන්නේ. අන්ත දෙක දැනගත්තොත් මම දැල්ලත හැයි. අන්ත දෙක නිතර වෙනස් වෙනවා. අන්ත දෙක වෙනස් වීම නෝ මැද වෙනස් වෙනවා. ඒක අපි ගෙවම් කරනවා මිසක් මැද නතර වෙන්නේ නැහැ. අන්ත දෙක දැන ගැනීමෙන් අපි මැද අල්ලගත්තට මැද ගෙවම් කරන්න ඕනේ, මැද පහු කරන්න ඕනේ. දැන් වෙලා තියෙන්නේ ඔය ද්වේතාවය අන්ත දෙක දැනගෙන අද්වෛතය කියන එකේ නතර වෙලා ඉන්නවා. ඒක තමයි බුද්ධ ආගමේ දැක්වෙන විදිහට අද්වෛත වේදාන්ත කියලා මම දන්නේ. මම තේරුම් අරගන්න හදන ටික අද්වෛත වේදාන්ත දන්න කෙනකින් අහගන්න ඕනේ ඒකද කියන්නේ කියලා. ඒකට සම්පූර්ණ බුද්ධ ආගම යට වෙලාද. ඒක නිසා ඉන්දියානු ඇත්තන්ට බුදුන්ගේ පන්දේශයේ විද්‍යාව කියලා හිතනවනම් ඒ ඇත්තන්ට තිසරණ නෑ යාල. ඒ මොකද ඒ ඇත්තවර අන්ත දෙක අතහැරලා මැද අල්ලලා. බුදුජානක කියන්නේ අන්ත දෙකත් අතහැරපන්. අන්ත දෙක අතහැරලා මැද අල්ලගන්න මැදත් අතහරින්න. උබෝන්තේ විදිත්වාන මජ්ජේ මන්තාන ලිප්පති. සෝබුමි මහා පුරිසෝති යෝච සිබ්බනි මච්චගා. තාමත්ම ඒ ගැඹුරු පාඨයක් බුදුජානනාංශයේ දේශනා කරනවා පාරායන වර්ගයේ. බුදුජානනාංශයේ වැඩ ඉන්න කාලෙම සංඝ සභාවක සංඝ වහන්සේලා 6 දෙනෙක් අර්ථකථන 6ක් දෙනවා. උබෝන්තේ විදිත්වාන කියලා කියන්නේ මොකක්ද කියලා. සමහරු කියනවා මේ අත්තිකිලමතාන යෝගයේ කාමසුකල්ලිකාන යෝගය ඒක වේදනාව හා සම්බන්ධ දෙයක්. මැද කියන්නේ අදුක්කම සුඛ වේදනාව. ඒකට තෘෂ්ණා කරන්න එපා. මේ සිබ්බනී කියලා කියන්නේ තෘෂ්ණාව. ඒක ගෙවම් කරලා දාන්න. ඉතින් ඒ නිබ්බාන පරිසංයුත්ත ශූන්‍යතා පරිසංයුත්ත දේශනා ගොඩාක් තියෙනවා ත්‍රිපිටකේ. ඒක කවදාකවත් බණකට මාතෘකාව වෙන්නේ නැහැ. ඒ හේතුව මොකද? ඒක මේ රේඛීය ක්‍රමයට කරන බණට ගැලපෙන්නේ නැහැ. ඒකේ තියෙන්නේ අන්‍යෝන්‍ය ප්‍රත්‍යයෙන් ප්‍රතිච්ඡ සමුප්පාදයෙන් ඒක මේ මනසට
මනසට ගෝචර වෙන අපි ඉගෙනගෙන තියෙන රේඛීය ක්‍රමයට තේරුම් කළ දෙන්න බෑ. ඒකේ තරම්ම බහුමාන සහිතයි. ත්‍රිමාන ද්විමානනේ රේඛීය කියලා කියන්නේ. මේකේ ඊට වැඩි යනවා. ඉතින් ඒ නිසා හුඟ දෙනෙක් එක අතහැරලා තියෙනවා. ඒක මෙතන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුක පාඨයෙන් සඳහන් වෙන්නේ පුණජවරම් බික්කවේ බික්කු යායන් දිට්ටි අරියා නීයානිකා නීයන්ති. තක්කරස සම්මා දුක්ඛක්ඛයාය තථා රූපාය දිට්ඨියා දිට්ඨි සාමඤ්ඤගතෝ විහෙරති සබ්‍රක්‍මචාරීහි ආවීචේම රහෝච. අන්නේ දෘෂ්ටි එතන මේ අන්ත දෙක තේරුම් අරගෙන මැද අල්ලගෙන මැදත් අතහැරීම. මැද අල්ලගෙන අතහරිනවා. ඉතින් ඒක තේරුම් කිරීමට දෙන නිදර්ශන ගත්තත් ඒවා තේරුම් කිරීමට දෙන නිදර්ශන ගත්තත් හරීම සෙල්ලක්කාරයි. උදාහරණයක් වශයෙන් කියනවා නම් රිටිපැනීමේ තරඟයේදී අපි රිටක් අල්ලගෙන සාමාන්‍යයෙන් කයින් පයින්ට බැරුවට වැඩිය උසක් පයින්නවා. සාමාන්‍ය 3 ගුණයක් පයින්න පුළුවන්. පයින්ලා උච්චම අවස්ථාවේදී රිටේ උපරිම වැඩ අරගත්තා පස්සේ රිට විසි කරන්න ඕනේ. විසි කරලා තමයි මුළු කය අපි මේ බාරකට උඩින් දාගන්නේ. ඊට පස්සේ අඩි 12 13 14 15 වැටෙනවා ජයග්‍රහයි වැටිලා. ඉතින් උපරිම අවස්ථාවේ එතෙන්ට යනකම් උදව් කළා වූ ඒ රිට දාලා පෝල් වෝල්ට් කියලා කියන්නේ වෝල්ට් එකක් දාන්න ඕනේ. බාරක වටේට වෝල්ට් එකක්. ඉතින් ඕක කියලා දෙන්න පුළුවන් ද කාටවත්? මේ කාටවත් කියලා දෙන්න බෑ. ඉතින් මේ සේදක සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා ගුරුනාංශයේ ගෝලයයි දෙන්නේ සරුවචනාංශයේ පින්නපාත යන පාරායිනේ මේ විද්‍යා දර්ශනය පෙන්නලා එහෙම නැත්නම් සර්කස් එකක් පෙන්නලා ජීවත් වෙනවා. ගුරුනාංශයේ කර උඩ උණ ගහක් සමබර කරලා ගුරුනාංශයක අල්ලන් ඉඳද්දි කර උඩ අල්ලගෙන ඉඳද්දි ගෝලයා ඒක උඩ නැගලා ඒ උඩ උණ කොටේ උඩ තමන්ගේ බර සම්බර කරනවා. සම්බර කරනකොට මේ ගුරුනාංශයේ ගෝලයයි උණ ගහයි එකලස් වෙනවා. ඒ සමබර කිරීම දැකලා මිනිස්සු ඒගොල්ලන්ට ප්‍රසාද දීමනා දෙනවා. ඒකෙන් තමයි ජීවත් වෙන්නේ. ඉතින් එතකොට ගුරුනාංශ කියනවා ගෝලයාට හොඳයි මම උණ ගහ අල්ලගෙන ඉන්නම්. නගිනකොට මගේ සමබර භාවය බලන්න. දැන් මේ උණ ගහක නගින ගෝලයාට කියනවා මගේ සම්බර භාවය බලන්න උණ ගහ පොල්ල ගන්න පෙරලන්න එපා. ඒකට මම අපහසුතාවට මම ඔයා නගින ඔයාගේ සම්බර භාවය බලන්න. මම උඩ බලාන මෙයා නගින හැටියට මම උණ ගහයි ගෝලයා දෙන සම්බර කරන්න කියලා. ඒතර ගුරුනාංශයට ගෞරව කරලා ගෝලයා කියනවා ගුරුනාංශික නම තමයි සේදක කියන්නේ. මෙයා කතා කරනවා මෙහෙම නෙවෙයි ගුරුනාංශිකගේ සම්බර භාවය බලා ගන්න. නගින මම මගේ සම්බර භාවය බලා ගන්නවා. මට බෑ ඔබතුමාගේ සම්බර භාවය බලන්න. මට විශ්වාස නැහැ ඔබතුමාට පුළුවන් ඒ මගේ සම්බර භාවය බලන්නයි කියලා. කියනකොට දැන් ඉති බුදුරජාණන් වහන්සේ යනවා වාඩිනෝ. ඇවිල්ලා සංගමෙදට ඇවිල්ලා බුදුරජාණන් කියනවා මෙන්න මෙහෙම කතාවක් කියනවා. මහණෙනි මම අගේ කරන්නේ ගෝලයාගේ උත්තරේ තමයි කියලා. ගෝලයාගේ උත්තරේ තමයි කියලා. මොකද්ද අපි දෙන්නෙක් මොකක් සම්බර භාවය ගන්නකොට ඔයාට මං ගැන බලන්න බෑ. ඔයාගේ සම්බර භාවය බලා ගන්න. මම මගේ සම්බර භාවය බලන්නම්. ඉතින් අපිට රක්ෂණ සංස්ථාවක් ඇවිල්ලා කියනවා නම් අපි ඕගොල්ලෝ අරසා කරලා දෙන්නම් ඕගොල්ලෝ අපි අරසා කරන්න කියලා වෙන්නේ නෑ ගොයියෝ. ඒගොල්ලෝ අපි අරසා කරන්නේ අපිට තියෙන ඒගොල්ලන්ට ප්‍රීමියම් එක ගෙවලා ඒගොල්ලෝ අරසා කරන එක තමයි. ඕගොල්ලෝ හිතනවාද ලොයිඩ් කම්පැනි ගහලා තියෙන්නේ මේ අපේ සම්බර භාවය බලන්න කියලා. කාටවත් ඒක කරන්න බෑ. නමුත් මොකද්ද මේ අද මහා කරුණාව කියලා අපි මේ පෙන්වන්න හදන්නේ? අපි නෑ ඒගොල්ලෝ තමයි අපේ සම්බර භාවය බලන්නේ. ඒගොල්ලෝ තමයි මේ ඔක්කොම බලන්නේ. ඒක නිසා අපි ඒගොල්ලෝ ගැන බලාගනිමු කියලා ඒක නම් හැමදාම සිද්ධ වෙනවා. ඔය ටැක්ස් ගෙවිල්ලෙන් එහෙම නැත්නම් ඒ නානා ක්‍රම වලින් ඒගොල්ලෝ අපිව සූර කරනවා. කවදාකවත් අපිට අවශ්‍යතාවකදී උදව්වක් කරන්නේ නැහැ. උදව්වක් කරන්නේ මේ මිනිස්සුන්ගේ සාමාන්‍ය තියෙන උදව්ව මිසක් ඒ කම්පැනි වලට හිතපපුව නැහැ. කැවුත්ත නැහැ. ඒ නිසා මේ කලා විවාද නතර කරන්න නම් අපිට කෝසම්බි සූත්‍රයේ තේරුම් ගන්න නම් හැම මොහොතකම තියෙන අන්ත දෙක තේරුම් ගන්න ඕන. තේරුම් ගන්න තමන් මැදට ගිහිල්ලා
මැද ඉන්නේ එපා ගෙවම් කරන්න ඕනේ. උප්පාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති තිතස්ස අඤ්ඤ තත්තම් පඤ්ඤායති. මේක හට ගැනීම බලන්න ඕනේ. මේක ගෙවෙනවා බලන්න ඕනේ. ඊ අතරමැද කෑල්ල වෙනස් වෙනවා. ඒක ගෙවන් වෙන හැටි බලන්න ඕනේ. අතරමැද තිතියක් නැහැ. අතරමැද නතර වීමක් නැහැ. අතරමැදත් ගෙවන් වීමක් බලන්න ඕනේ. ඉතින් ඒක ස්වාමීන් වහන්සේ නමක් කියනවා ඔය කියන්නේ මේ උප්පාදේ දැකීම එකක්ුණක් අන්තයේ දැකීම වැයවීම දැකීම තවකුණක්. ඒ දෙක අතරමැද තියෙන ගෙවන් කිරීම දැකලා ඒකත් අල්ලගන්න එපා. මැද අල්ලගන්න එපා. ඉතින් ඒකෙදි අපි නිතර කතා කරන අපේ හුරතල් මාතෘකාව වෙන මේ ආනාපාන යනුව සතිය වැඩිම බලනකොට එක ස්වාමීන් වහන්සේ නමක් කියනවා ආස්වාසේ මුල දකින්න ආස්වාසේ අග දකින්න මුල පටන් අරගෙන අගට යනකොට ඇති වෙන ආස්වාසේ වෙනස් වීම දකින්න. ආස්වාසේ ප්‍රස්වාසේ ඊටාත්ම ශීඝ්‍ර වෙනස සිද්ධ වෙන්නේ යාන්තම් හට ගන්න වෙලාවෙදී සහ අවසානයේ ගෙවිලා යන වෙලාවෙදී. කහරිම විචිත්‍රයි. ඒක දකින්න බැරි තරම්. උන්ට භාවනා කරනකොට විතරක් මේ කොහිදෝ නැති ආස්වාසයක් පහළ වෙනවා පේනවා. හිස්ටනින් ආස්වාසයක් පටන් අර ගන්න ඕන්න ඊට පස්සේ නාස්පුඩු පුරවාගෙන ඇතුළට ඇදෙනවා. එක්ක සීතලයි එක්කම නාස්පුඩුවේ මොකක් හරි පීරෙන පීරි ගන්න දැනීමක් එනවයි කියලා හිතමු. දීර්ඝ හරි කෙටි හරි. ඊට පස්සේ ප්‍රසවාසයෙන් පිට වෙලා යනවා. ඒ ප්‍රසවාසය අවසානයේදී ආයෙ නැති තැනට යනවා. ඒ හට ගන්න තැනයි ඒ අවසාන වෙන තැනයි බලා ගන්න බැරි තරම් අද්‍රව්‍යෙන් ද්‍රව්‍යම වෙනවා ද්‍රව්‍යෙන් අද්‍රව්‍යම වෙනවා. ඉතින් සමහරකට ඒ දෙක තියා හුස්මවත් අහුවෙන්නේ නැහැ කියලා කියනවා. මට මේ භාවනා කරන්න බෑ මට හුස්ම අහුවෙන්නේ නැහැ කියලා. නමුත් බලන්න දැන් අපි පස්වෙනි දවසේ ඉන්නේ වැඩමුළුවේ අවසානයේ ඉන්නේ කී දෙනෙක් අපි එහෙම කී හිටපු අයට දැන් නම් යන්තම් හුස්ම පේනවා කියන මට්ටමට අවිල්ලා තියනවාද? ඊට වගේම මේ හුස්මේ ආරම්භය බැලීම අපේ හිත කැමැති. ඒකනේ අපි පුරුදු කරලා තියෙන්නේ මංගලයි සුබයි භද්‍රයි කියලා කියන්නේ ළමෙක් හම්බ වෙන එකටනේ. නම් ළමයා මැරෙන එක. ඒක හොමංගල්‍යයක් නේ. ඉතින් ඒ මරණයයි ඒ උප්පත්තියයි තමයි හුස්මේ උප්පත්තිය හුස්මේ මරණය. ඒ දෙක අතර මැද කැලේ ඊ타මත්ම නාස්පුඩු පුරවාගෙන යන වෙලාව තමයි ඔය ආස්වාසයෙන් ප්‍රස්වාසයේ වෙන් වෙන තැන. තමයි ඒකත් අහුවෙන්න ඉඩ තියෙනවා. නමුත් යම් වෙලාවක යෝගාවචරය මේ ආස්වාස් ප්‍රස්වාස දෙක දැක්කා දැන් හොඳයි දැන් මට මුණට මුණ දාලා තියාගෙන ඉන්න පුළුවන්. මම මේකෙම යන්න ඕනේ. මොකටද මේ? මෙයා මොන විදියෙ පැති මාරු කිරීම කරනවද හැඩතල මාරු කරනවද සටහන් මාරු කරනවද වෙනස් වීම වලට වෙනවද කියලා අන්නේ වෙනස් වීම දැක්කනම් ආස්වාස් ප්‍රස්වාස දෙකේ ඒ වෙනස් වීම දැක්කනම් යාට තේරෙන්න පටන් අර ගන්නවා මේ සංස්කාර ලක්ෂණේ තියෙන හට ගැනීම තියෙන ගෙවන් වීම තියෙන අතරමැද පරිවර්තනයක් තියෙන ගතිය ආස්වාස් ප්‍රස්වාස විතරක් නෙමෙයි පිම්බීමේ හැකිලීමේ තොච්චරම තමයි ඕනෙම ආරමුණක සද්දයක් ආවත් ඔච්චරම තමයි. වේදනාවක් ආවත් ඔච්චරම තමයි. හිතවිල්ලක් ආවත් ඔච්චරම තමයි. ඕක බලනාසුලුව අපි ඒකට සාමාන්‍යයෙන් කියන්නේ මුලැමැදාග බලනවා කියලානේ. බලනාසුලුව භාවනා කරන කෙනාට ආස්වාද ප්‍රසවාස බැලුවත් එකයි, පිම්බීම හැකිලින් බැලුවත් එකයි, සද්දයක් බැලුවත් එකයි, වේදනාවක් බැලුවත් එකයි, හිතවිල්ලක් බැලුවත් එකයි, රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කොයි එකෙත් තියෙන එකම සංස්කාර ලක්ෂණේ. මේ සංස්කාර ලක්ෂණේ දකින්න මේ හැමදේම මේ බලලා හැඩතල තේරුම් ගන්න නමක් දාන්න සංඥා කරන්න තරම්වත් ඉන්නේ මේක වෙනස් වෙනවා කියන තැනට යනකොට අපි ඒකට කියනවා සංතති ලක්ෂණය කියලා. එතන තියෙන ගලණයක්. එතන තියෙන්නේ ගොජයක්. එතන තියෙන්නේ කොජ දාන කිටි කලයක් වාගේ කොජ දාන රාකලයක් වගේ මඩ ගොජුරක් වාගේ කොජ ගාලා තියෙන මිසක හැඩතල බලා ගන්න බැරි තරයි යනවා. ඉතින් අන්නේ එතන ඉන්න බෑ. ඒක තමයි මං හිතන්නේ අද්වෛත වේදාන්තකාරය කට්ටිය අපිට දෙන උත්තරේ වෙන්නේ නැති ඕගොල්ලෝ කිව්වට එහෙම අපි අද්වෛතේ නතර වෙලා නැහැ ඉන්න බෑ ඒකේ කියලා. නමුත්
බුදුරජාණන් වහන්සේ මතක් කරේ අන්ත දෙක තේරුම් අරගන්න මේ මැද තියෙන ගොජයත් ඕක ගෙවම් කරන්න කියලා. මේ විදියට මේක ගෙවම් කරන්න බැරි ඔය ගොජේ දකින්නකොට අපි නානා ක්‍රම හොයලා අපි ඒක ඉක්මවනවා. ඒක දැක ගන්න බෑ අපිට ආසාත්මක ලක්ෂණ පහල වෙනවා. ගොජේ අපිට වමන යනවා. අපිට මේ කරප්පන් එනවා. ඇඟ නලියනවා. ඔළුව තෝන්තු වෙනවා. ඉතින් ඒක නම් නිතරම භාවනා කමටහන අපි කියවෙනවා. භාවනා කමටහන් 10ක් සුද්ධ කෙරුවොත් 8ක නම් 10ක විතර කියනවා. ඉතින්ට යනකොට මට ඉන්න බෑ මම නැගිටලා ගියා යන්න කියලා. එක්ක මට නිදිමතාව, එක්ක මට කම්මැලි වුණා, එක්ක මට එපා වුණා, බය හිතුණා, අසරණ වුණා. දැන් මම මොකද්ද කරන්න ඕනේ කියලා අර නැති වෙච්ච අර සටහන් නැති වෙච්ච ආකාර නැති වෙච්ච ලිංග නිමිටි උද්දේශ ආකාර හොයනවා හිත. මොකද මමයට විඥාණයට පවතින්න බෑ ඒ සටහන් ආකාර නැතුව. ඉතින් ඒ නිසා අපි විඥානයේ දක්වා එන්නේ ඒ අරමුණේ සටහන් ආකාර ලිංග නිමිටි දැක දැක. නමුත් අරමුණට හොඳටම ලං වෙනකොට පේනවා ඈතින් බලනකොට ඒකට හැඩයක් සටහනක් ආකාරයක් තිබුණාට ලං වෙලා බලනකොට පේනවා එහෙම සටහන් ආකාර මොකුත් නැහැ කියලා. නිකන් හොයන්න අමාරුයි. ඒකට නිදර්ශනයක් වශයෙන් කිව්වොත් අපි ආත්‍යන්තරාවක යනකොට ඉස්සරහා තියෙන වලාකුළක් දකින්න අපිට පේනවනේ වලාකුළු බෝල ආකාරද, තුනී වලාකුළුද, කැටිති වලාකුළුද කියලා. නමුත් අපි වලාකුළු ඇතුළට ගියාට පස්සේ හැඩයක් සටහනක් ආකාරයක් ඒකේ නැහනේ. කිරි බෝතලයක් ඇතුළට ගියා වගේනේ. හිතනවා කොහොමද ගුවන් නියමුවා මේක පදවන්නේ කියලා. නමුත් අර GPS එකෙන් රේඩාර් වලින් තමයි පේන්නේ. මොකද ඒකට වලාකුළු විනිවිද යන්න පුළුවන්. ඒක නිසා කියනවා අපිට දැන් මේ බණ කියන වෙලාවේ අපිට තියෙන්නේ අන්ධකාර වලාකුළක්. ආකාශයක්. ඉතින් අපේ හිතත් හරි ඩල්. මේ මොන කරදරයක්ද හැම වෙලාවෙම වහිනවා. සුරුසුරුවම තමයි මේක මේ මන්දෝත්සාහය කරන සුළුයි කිය. අපි මේ වෙලාවේ ගුවන් යානයක් ගත්තොත් කටුනායකට ගිහිල්ලා ඒක විනාඩි 20 යනකොට වලාකුළු උඩින් යනවා. හොඳටම පායනවා. ඒක උඩ වහින්නේ නැහැ. මේ වලාකුළු කුඩේ යට තමයි ඔක්කොම සෙල්ලම්. ඉතින් ඕක එහාට ගිය කෙනයි වලාකුළේ යට ඉන්න කෙනාගේ මානසිකත්වය එකම කෙනා තමයි මේ යට ඉන්නකොට හරීම ඩල්, හරීම තෙතබර, සීතල, කම්මැලි. නමුත් අර විනිවිද උඩ ගිය කෙනාට නැහැ. ඒ වගේ අපිට මත් කරන ඕනම දෙයක් කරන මානසිකත්වයක් තියෙන වෙලාවේදී ඒ අරමුණට ඇතුළට ගිහිල්ලා බලන්න. අපිට කම්මැලි කරන අරමුණක්, ආස කරන අරමුණක්, ප්‍රිය අරමුණක්, අප්‍රිය අරමුණක් ඔය මොනම අරමුණකවත් ඒ තියෙන ගති ලක්ෂණ නෑ ලං වෙලා බලනකොට. මේකට ඉතින් hina වෙයි මට බණී කමක් නෑ මං කියන්නේ. ඔය මම කෙල්ලෙකුට ප්‍රේම කරනවායි කියලා කියන්නකෝ. ඒ කෙල්ල ඈත ඉන්න තාක්ක නැත්නම් ඒ කෙල්ල කොල්ලෙකුට ප්‍රේම කරනවායි කියමුකෝ. ඈත ඉන්න තාක්කල් ලං වෙන්න පුදුම ආසාවක් තියෙන. සාමාන්‍යයෙන් කෙල්ලෙක් දෙනකොට කුල ගෙවලක පුදුම තෑග්ගකුත් එක්ක දෙන්නේ දෑවැද්ද කියලා අපි කියනවා. ඉතින් ඕක ගත්තට පස්සේ මොකද වෙන්නේ කියලා බලන්නකෝ. එකම ඇඳේ තියාගත්තට පස්සේ මොකද වෙන්නේ කියලා. ගන්නකම් ඒකේ තියෙන ඒක සඳහා මැනිකෙට සාරි දෝනේ මැනිකෙට මාල දෝනේ ඕන දෙයක් කියන්න මම අරගෙන ඉන්නම් කියලා කොච්චර ඉක්මනට දික්කසාද වෙනවද කියලා බලන්න. දික්කසාද වෙනකොට බණින හැටි බලන්න. ඉතින් ඒ වගේ ඕනෙම දෙයකට ලං වුණාට පස්සේ ඒක ඔය පිටින් දකින්න සලකුණු නැහැ. ඒක හරි අමුතුම විපරිණාමයක් තියෙන්නේ. අමුතුම පරිණාමයක් තියෙන්නේ. ඒ නිසා ඈතින් දකින්නකොට දේ සටහන් කරලා තියාගන්න. ඒකල හොඳට දැනගන්න ඒක දිගේමයි යන්නේ මම මේ යන්නේ ඇතුළටමයි කියලා. යනකොට ඒක වෙනස් වෙන හැටි බලන්න. ඇතුළට ගියාට පස්සේ කොහොමඩක්වත් හිතා ගන්න බෑ මම මේ එලවගෙන ඇවිල්ලා ඇත්තටම මේ ඇතුළුනේ මේකටද කියලා හිතා ගන්න බැරි තරම්. මොකද ඇතුළුනට පස්සේ හැමදේම සමානයි. ඕනෙම දෙයක සමානකමක් තියෙනවා. ඉතින් පිටේ ඉඳගෙන තමයි අපි මේ කලා විවාද රණ්ඩු සරුවල් තෝ වරපල කියාගෙන නටන්නේ. ඒක ඇතුළට යන්න දෙන්නේ නැහැ එතකොට. අප වෙනසක් නැති කරන්නේ ඩිස්ටන්ස් එකක් ඇති කරනවා.
නමුත් මේ මොකක්වත් නැතු ඕනේ අපිට බයින බැනිල්ලක් ස්තුතියක්. ඒ මුඛයකට හරි ඇතුළට ගමන්න මොන තරම් බොල්ද කියලා. ඒව මොන තරම් මේ ආලවට්ටමක් විතර තියෙන කියලා. එහෙම නැත්නම් කලගෝසාවක් විතරද කියලා. ආන්නේ වගේ මැදට ගියොත් ඒක ඉන්ටතනක් නෑ. ඒක අනිමිත්තයි අපනිහිතයි ශුන්්‍යතයි. මැදට යනකම් ඒක අවබෝධ කරගන්න තමයි ඒක අනිත් එකෙන් වෙනස් වෙනවා. නයිසර්ගික ලක්ෂණ තියෙනවා, සලක්ෂණ තියෙනවා, පුද්ගලික ලක්ෂණ තියෙනවා. ඇතුලේ තියෙන සමානතාවය. ඒ නිසා ඕනෙම වස්තුවක ඒකටම නයිසර්ගික ඒකම ආවේනික වූ ලක්ෂණ වගේකුත් තියෙනවා. ඒක පිටේ ඉඳලා බලනකොට. ඇතුලට ගියාට පස්සේ හැම එකකම තියෙන සංස්කාර ලක්ෂණය සමස්තය ඒකේ තුල මේ ආස්වාස ප්‍රසවාසයේ පිම්බීම හැකිලි මොකක්වත් වෙන් කරන්න බෑ. හැඳි ගෑවිලා තියෙනවා. ඉතින් ඔය දෙක වෙන් දැක ගැනීමේ පරිණාමයක් කියනවා. මුලේ දක්ව වම් ගොලය හැම වෙලාවෙම අර වෙන්කොට දක්වන ක්‍රමය. එහෙම නැත්නම් විභජ්‍යවාදය, ඇනලිටිකල්, එතන රිඩක්ෂනිසම් කරනවා. දකුණු මොලේ කියනවා ඔය නෝනා උනත් එක විද්‍යයි, මැනිකේ උනත් එක විද්‍යයි, නෝනා උනත් එක මැනිකේ උනත් අපිට වදේමයි කියලා ඔය ඔක්කොගෙම තියෙන එකම ගතිය තමයි කියලා. එතකොට ඔය දෙකම එකම මොළ කට්ට ඇතුලේ ජීවත් වෙන්නේ. ඉහ මොළ ඇතුලේ ජීවත් වෙන්නේ. ඔලු කට්ට ඇතුලේ ජීවත් වෙන්නේ. ඔය දෙන කවදාකවත් එකිනෙකාට කතා කරගන්නේ නැහැ කියනවනේ මේ අවුරුදු 100ක් ජීවත් වුණා. ඒ මොකද දකුණු මොලේ වැඩ කරන ලාට යා වම් මොලේ චප්ප කරගෙන තමයි ජීවත් වෙන්නේ. එන්නම දෙන්නේ කතා කරන්න දෙන්නේ නැහැ. වම් මොලේ වැඩ කරන ලාට දකුණු මොලේ පාගගෙන යට කරන කතා කරන්නේ. ඉතින් මේ දෙන්න එක මොළ කට්ට ඇතුලේ ජීවත් වුණාට ඔලු කට්ට ඇතුලේ අර කෝපස් කොලොසම් කියලා ලොකු ස්නායු රාජ්‍ය දෙකකින් ඒව දෙක හරියට උහුරස් වෙලා තියෙන්නේ මොළයේ ඇතුලේ. ඒ දෙක අතරින් තමයි මේ දෙන්න අතර සම්බන්ධතාවයක් තියෙන්නේ. ඒ නිසා ඕනෙම වස්තුවක් ඇතුළට ගිහිල්ලා බලනකොට කී අප්පිරිය කරන ලක්ෂණ වගේක් තියෙනවා. ඕනෙම වස්තුවක් පිටතට ගිහිල්ලා බලනකොට අර දැකපු දේ නෙවෙයි දකින්නේ. ඉතින් භාවනාදී අපි කරන විනිවිද දකින්නයි කියලා අපි මේ කියන විපස්සනාවේදී කරන්නේ අර පිටේ ඉඳලා බලපු දේ ඒ සටහන්, ඒ ආකාර, ඒ ලිංග, ඒ නිමිති ඇතුව ඇතුළට ගිය ගමන් සම්පූර්ණ වෙනස්. ඒක නිකන් දර්ශන එක දෙන්න පුළුවන්. නමුත් එකක්වත් මම හිතන්නේ අංග සම්පූර්ණ අර්ථකථනයක් දෙන්නේ නැහැ. අපි හිතන්නේ අපි රාජකීය භෝජන සංග්‍රහයකට ගිහිල්ලා බොහොම ලස්සන, බොහොම සුවඳ තියෙන, බොහොම ගුණ තියෙන, බොහොම රස තියෙන, අල්ලන්න ප්‍රිය කැම වේලක් ගත්තයි කියලා උකට වේදම් කරන ප්‍රමාණය කොච්චරද කියලා මම දැන් රාජකීයව දන්නව ඇති. නමුත් කාලා පැය 6කට පස්සේ මොකද වෙන්නේ කියලා බලන්න ওই ටිකට. කක්ක වෙනකොට සිරගක් තලයේ කියන්න බැරි, තියන්න බැරි, අමුතු පුද්ගලිකවම කළ යුතු පුද්ගලිකයි රහසිගතයි මැත්තර වෙලා අසුචි කියන තැනටපත් වෙනවා. ඉතින් මෙච්චර ප්‍රියව සංഭാෂණය කර කර සින්දු අහමින් මල් මාලා නැත්නම් මල් මේ පෝච්චි තියාගෙන අපි දන්නවනේ ඉතින් කැම වේලකට පාටියකට ගියාම සරසන සැරසිල්ල ඔක්කොම කරලා කාපු දෙයට ඇතුළට ගිහිල්ලා බඩරින් එළියට යනකොට මොකද වෙන්නේ බලන්න. ඔය ඇහෙන් වැగిරෙන කාරළු දිහා බලන්න. නාසයෙන් වැగిරෙන ඒ හය දොරෙන්ම වැగిරෙන කාරළු දිහා බලනකොට ඒවට මොකද වෙන්නේ කියලා. ඉතින් ඒ ටික අපි දකින්න කැමති නෑ. මේ එකම විපරිණාමයේ දකින්න කැමති නැති එක තමයි මෙතන බුදුරජාණන් සඳහන් කරන්නේ මේ කලහ විවාද, භණ්ඩන ජාතා, කලහ ජාතා, විවාදාපන්නා වෙන්න තියෙන ওই දෙකක්. භාවනා කරන එක දන්නවා මේ සටහන්, මේ ආකාර, මේ ලිංග, මේ නිමිති නොබෝ කලකින් තාමත් ඉක්මනට වෙන දෙයක් බවට පත් වෙනවා. අන්නේ විනාශ වීම දකින්න අපේ මොලේ කැමති නැහැ. මමයා කැමති නැහැ. විඥානේ කැමති නැහැ. ඒ නිසා ලෝකේ රංගපෑමක් කරනවා. අකමැති උනත් කැමති කියාගෙන ඉන්නවා. කැමති උනත් අකමැති කියා ඉන්නවා. නමුත් ඔය මේ උගුරට බේත් ගන්න බෑනේ. ඒක නැතුව විපස්සනාවට දැම්මට පස්සේ බුදුජානක වහන්සේ සඳහන් කරලා තියෙනවා මේ ඔක්කොම එක තැනින් පටන් අරගන්නේ බෙදුනට පස්සේ ඒව අතර ගැටුම ඇති වුණාට ඔක්කොම එකතු වෙන තැන දැක්කොත් ඒක බුදුජානක වහන්සේට සමානයි, දේවදත්තට සමානයි, නිවන් දැකපු එකනටත් එකයි, නැති එකනටත් එකයි. ඒ දැකපු කෙනා ඕක අතර ගැටුමක් දකින්න ඒක දකින්නේ පුස්සක් විදියට, හිස් දෙයක් විදියට. මොකද අර සමස්තය දැකපු නිසා. සමස්තය දැකම නැති කෙනා සමස්තේ පුස්සක් විදියට දකින්න.
එහෙම නැත්නම් මේ බුදුජානනාංශේ පෙන්වන්න දන ඒ නෛර්යානික කොටස පුස්සක් විදියට දකිනවා. එහෙම එකක් නෑ. ඒවා නිකන් හිතාගත්ත දේවල්. ඉතින් නිවන කියන එකක් තියෙනවා. පේන්න එපාය. ඔය කහ පාටද, ඔක නිල් පාටද, මෙච්චර මේ මහා ලොකෝට ඔය නිවනක් තියෙනවා නම් කාටද පෙන්වන්න පුළුවන් කියලා විද්‍යාව උසුළු විසුළු පානවා. විද්‍යාවට දන්නේ ඉන්ද්‍රිය ධර්ම විතරයි. ඉන්ද්‍රිය ධර්ම දිගේ තමයි ඔය අධ්‍යාපනයේ ගිහිල්ලා තියෙන්නේ, දේශපාලනේ ගිහිල්ලා තියෙන්නේ, ආර්ථික විද්‍යාව වලට කියනවා අර්ථශාස්ත්‍රය කියලා. ඒ නැත්නම් සමාජ ධර්ම. ඊවත්නේ අපි මේ ගත කර හිටියේ ගත කරමින් ඉන්නේ. නමුත් ඒතියෙද්දී අපි මේ ඒ සියල්ලම එන්නේ එකම ප්‍රභවයකින්. අන්නේ ප්‍රභවයේ තියෙන සන්තතිය කොයිලා හරි දැක්කනම් ඒකේ වෙනස් වෙන ශීඝ්‍ර භාවය ඕනම වස්තුවක තියෙන ස්වභාව ලක්ෂණ හරහා ස්වභාව ලක්ෂණ පරිපූර්ණත්වයේ තමයි සන්තති ලක්ෂණය කියන්නේ. සන්තති ලක්ෂණ දැක්කනම් ඒක ත්‍රිලක්ෂණයේ පළවෙනි එක තමයි වෙන්නේ අනිත්‍ය. ඉතින් සන්තති ලක්ෂණයේ මේ විදිහට මේ නීයානිකා නීයන්ති තක්කරස සම්මා දුක්ඛක්ඛය ගාමිනියා කියන විදිහට නැතුව දැක්කොත් ඒක දුකක්. මේ ප්‍රිය කරපු වස්තුවක් විනාශ වෙලා ගියා, නැති වෙලා ගියා, වෙන දෙයක් පාඩපත් වුණා. ඒත් ප්‍රිය වස්තුව අප්‍රිය වස්තුව විනාශ වෙනවා, වෙන දෙයක් පාඩපත් වෙනවා කියන ධර්මතාවය බලන්න ගියොත් අනිත්‍යතාවය තමයි අපි අනිච්චානුපස්සනාව වශයෙන් කරනවා. එතකොට අනිච්චානුපස්සනා ඥානය කියන එකක් පහළ වෙනවා. ඉතින් අපි බැලුවත් නැතත් අනිත්‍ය කියන එක තියෙනවා. බුදු කෙනෙක් ලෝකේ පහළ වුණත් නැතත් අනිත්‍ය කියන එක තියෙනවා. ඉතින් අපි ඒක නැති කරන්නේ මේ රක්ෂණ සංස්ථා හදාගෙන, බැංකු ගිණුම් දාගෙන, නිත්‍ය මේ ආදායම් හදාගෙන, මටම කියලා ගෑණියක් අරගෙන, මටම කියලා පිරිමියෙක් අරගෙන ඔක්කොම මේ නිත්‍යතාවෙට යන්න හදාන්නේ. ඉතින් භාවනා කරන වෙලාවට ඒකනේ කියන්නේ ඔය ගෑණි පොඩ්ඩකට අතාරින්නයි කියලා. ওই නිත්‍ය ඉස්තිර දීපොළ පොඩ්ඩක් අතහැරලා දාන්නයි කියලා. මේ සමහරකට ඒක කරගන්න බෑ. පුළුවන් කට්ටියටයි මම මේ කතා කරන්නේ. ඉතින් ගියාට පස්සේ තේරෙන පටන් අර ගන්නවා ওই නිත්‍ය භාවය අතහැරීමේදී ගිහිගේ අතහැරීමේදීම 180ක් 70ක් විතර කෙලස් කැපෙනවා. ඊට පස්සේ ওই නීවරණ ධර්ම අතහැරලා ඊගාට පේන අපිට මේ නියාන වරණ නියන ආවරණය කරන නියානික ධර්ම තමයි මේ කතාවේ නේ. ආවරණය කරන ධර්ම දැක්කට පස්සේ වටික හිතවිල්ලක් විතරයි එතන තියෙන්නේ. ඇඟේ හැප්පෙන දෙයක් නැහැ. ඇඟේ හැප්පෙන දේ තියෙන්නේ gedara dore තියෙන මේ වීතික්‍රමණය වෙන භෞතික වස්තු. ඒව අතහැරලා අරමුණකට ගත්තට පස්සේ හිත අපි කොට ආනාපාන හිත ගත්තොත් බාධා කරන්නේ ඔක්කොම හිතවිල්ලක් විතරයි කියලා හිතන්න. නිකන් හිතෙන් ගත්ත දෙයක්. ඕක තමයි මිනිසුන්ට දරා ගන්න බැරි. දැන් ඒකත් නැති වුණාට පස්සේ ඒක නැති වෙනකොට ඒක නැති කිරීමකට ගත්ත ආනාපානයත් මෙන්න ගෙවිලා ගිහිල්ලා හිතවිල්ලක් බාටපත් වෙනවා. ඒකට කියනවා රූප සංඥා කියලා. ආන්නේ රූප සංඥාට ගියාට පස්සේ ඕන කෙනෙකුට තේරෙනවා මේ රූප සංඥාවම තමයි රූපයක් විදිහට ත්‍රිමාණයට ගැටිලා පෙන්වන්නේ. ඒකට යන්න දෙන්නේ නැති නීවරණ කියලා කියන්නේ තන්නි කර මනෝමූලික වැඩපිළිවෙලක්. ඒ කොච්චර භයානකද කියනවනම් ඒක දන්නේ නැතිකම මේ භාවනා කරනකොට පිස්සු හැදෙනවා. එතෙන් භාවනා කරන්නේ අරමුණට යන්න දෙන්නෙම නැහැ. බාධා. හිතවිලි බාධා, හද්ද බාධා. මේ ඔක්කොම මේ රුචි අරුචි කියන වචන දෙක ඇතුලේ තියෙනවා. ඒක දන්නේම නැතුව සාමාන්‍ය පෘථග්ජන ජීවත් වෙන අය වස්තුවේ තමයි සැප හොයන්නේ. ඒක නැත්තම් ආර්ථික විද්‍යාව තුළ තමයි සුඛ උපභෝග පරිභෝග වස්තු හොයන්නේ. ඉතින් මේ හතර පෙළ ගන්නවා ගත්තොත් මේ හතර තුල කලහ විවාද නැති කරන ගතිය තමයි. එහෙම නැත්තම් අපි කියනවා නම් බණ්ඩන ජාතානම් කලා ජාතානම් විවාදාපන්නානම් කියන එක තමයි මේ අපි ඉදිරියෙන් තියාගත්ත කෝසම්බි සූත්‍රයේ තියෙන්නේ. ඒකට කලා විවාද සූත්‍රය කියලා එකක් තියෙනවා. හැම තැනම ගැටුමක් සංස්කාර තියෙන තැන්වල. සංස්කාර යම් තැනකද ගැටුම එතන තියෙනවා. ඉතින් ඒ වෙනුවට අපි ගත්තොත් එහෙම ගැටුම නැති තැනක් නැහැ කියලා ඒක තමයි භෞතිකවාදී කියන්නේ. නෑ ගැටුම තියෙනවා ගැටුම නැත්නම් තියෙනවා. ඉතින් අන්නේ විදිහට ඒක දැන අරගෙන මේ කතාවේ කියන්නේ මේ අපි මෙතෙක් වෙලා කියපු ටික හිතට වද්දා ගන්නවයි කියන එක තාම නිවන නෙවෙයි. ඒවට අපි කියන්නේ මේ චින්තාමය ඥාන, සුතමේ ඥාන. සුතමේ ඥානෙන් චින්තාමය ඥාන ආවනම් ඒ කෙනාට පුළුවන් බුදුරජාණන්සේ සඳහන් කරන මේ
අගු කියන මානසිකත්වය හදාගත්ත කෙනාට ඉද වෙක්ක වේ බිකු අරඤ්‍යගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පරිසංචික්කති කියන්න පුළුවන් ගීගේ ඉන්නවා නම් ඒ වැටලා ඉන්නවා නම් ඉන් එහාට වෙන ලෝකයක් නැහැ. ඒක අතහැරලා ආවට පස්සේ ඔන්න නීවරණ වලට වැඩි දෙයක් නැහැ. ඕකට රණ්ඩු කර කර ඉන්නවා. ඊට පස්සේ ඔන්න අර බලාගෙන ඉන්න අරමුණ නැති වෙනකොට ආයෙ තවත් නඩුවක්. අන්නේ ටික ඉක්මවන්න පුළුවන් බගතිය මනසෙන් පිළිගත්තා නම් සූදානම් ශරීරයක් ඇති කරගත්තා නම් මෙන්න මේ විදිහට පරිකල්පනාවක් ඇති කරගන්න පුළුවන්. අත්තිනුකෝ මේතං පරිඋත්ථානං අජ්ජත්තං අපහීනං යේනාම් පරිඋත්ථානේන පරිඋත්ථ චිත්තෝ යථා භූතං න ජානීයන පස්සෙය. මාන්නේ මේ භාවනාවට ගිහිල්ලා මේ නීවරණ යටපත් කරගෙන මේ හරි හැටි දැක්කේ නැත්තම් යථා භූත ඥානෙ දැක්කේ නැත්තම් ඉතින් ඒ ස්ථානේ හැමදාම ගැටුම් තමයි තියෙන්නේ. ඒකයි ආයේ මේ අර ළඟ ගැටුම් තියෙනවා මයි ළඟ නැහැ කියන දෙයක් නෑ. අර වෙලාව තිබ්බ දැන් නෑ කියන දේ හැම තැනම ගැටුම්. මහා මුහුදේ වස්ත්‍ර කැළඹෙනවා වගේ. ඉතින් ඒක දැනගත්තට පස්සේ තමයි ඒ කෙනාට භාවනාවට යන මානසිකත්වය හැදෙන්නේ. ගිහිල්ල වෙලා කියතයි ගැටුම් නැති නිසා නෙවෙයි මේ කියන්නේ ඔය ගැටුම් ඉක්මවන්න පුළුවන්. ඉක්මවීම සඳහා භාවනා ක්‍රමත් අවශ්‍යයි. ඉඳ ගන්නවා, සක්මන් කරනවා, ඉදිනදා වැඩවල කියන නමුත් ඒකට සූදානම් ශරීරේ ලැහැත්ති වෙන්න මෙන්න මේක බලණ්ඩයි කියන කතාව යන කෙනා අපි වතුර ඉල්ලන්නේ තෙතමනේ නැති જાති. සංසාර කියන්නේ තෙතමනේ තමයි, වතුර තමයි, ගැටුම තමයි, කලහ තමයි, බණ්ඩන જાතනන් තමයි. ඉතින් එහෙම යන කෙනාට දැනගන්න පුළුවන් මේ අරමුණක් ඉස්සරහින් තියාගන්නේ මොකටද? මේ නීවරණ ටික නැති කරගන්න. මඩේ හිටෝපු ඉන්න වගේ මඩ ගොහරිය මුකුත් කරන්න බෑ. ඉතින් එතකොට යාට පුළුවන් වෙනවා මේ වගේ නීවරණ නැති ලෝකයක නීවරණ නැති කරන්න යන්න බෑනේ. එයා ඉතින් ඊට පස්සේ අර නීවරණයකට එනකොට දැන් ආවේ කාමරාගේ, දැන් ආවේ ද්වේෂය, දැන් ආවේ තීන මිද්දය, දැන් ආවේ උද්ධච්ච කුක්කුච්චය, දැන් ආවේ විචිකිච්ඡාව කියලා එයා තේරුම් ගන්නවා මේ එක එක සටන් එක එක බලෑනිය මන් දැන් යටපත් කරනවා කියලා. එමුද බලෑනි නැති තැනකට ගිහිල්ලා අපිට යුද්ධයක් නැහැනේ. ඒක නිසා එයාට නීවරණ නැති කිරීමේදී නීවරණයට මුහුණ දෙන එකම සතුටක්. මොකද දැන් වැඩේ පටන් අරගෙන. මොකටද මේ නීවරණ අපි යටපත් කරන්නේ? මේ මධ්‍යස්ත වූ මූල කර්මස්ථානේ මතු කරගන්නයි. ඒ විදිහට මේ අරමුණකට හිත දාගෙන ගත කරන කෙනෙකුට පුළුවන් ද කියලා බලන්න කලහයක් කරගන්න. පුළුවන් ද කියලා බලන්න බිඳීමක් ඇති කරගන්න. විවාදයක් ඇති කරගන්න. එකිනෙකාට තෝතෝ වරපල කියලා බලන්න අඩු ගන්න නීවරණ වලටවත් බනින්න පුළුවන් ද කියලා බලන්න. බෑ. ඉතින් කොච්චර පල්ලෙහා තත්වයකට වැටෙන්න ඕනේද මේ වගේ ගැටුමක් ඇති කරන. ඒක නිසා යම් කිසි කෙනෙක් ඒ වගේ නීවරණ දුරු කිරීමේ එනතම් භාවනානුයෝගී ජීවිතයක් ගත කරනවා නම් එයාට අර කලහ කරන අය දැකීමෙන්ම සතුටක් ඇති වෙනවා. මම කලහ නොකිරීම පිනක් කියලා. විවාද නැතිවීමම පිනක් කියලා. ආනේ විදිහට ඇති වෙන කියන්නේ අරමුණක චිත්තක්ෂණයක් හිත පැවැත්වීමෙන් ඇති වෙන සතුට නිවනමයි. ඒකට මේ නිවන් දැකලා ඉර්ධි ප්‍රාතිය පහලා මේ තිබ්බ චක්ක දිබ්බසෝත පහල කරගන්න ඕනේ. ඒක වටින දෙයක් තමයි. ඒක දිගට හිත මේක අපි කියන අරිහත් ඵල සමාධියේ තියෙන එක. නමුත් එක චිත්තක්ෂණයක් සතිමත් වෙනකොට ඔය ඒ චිත්තක්ෂණය තුල කලහ විවාද නැහැ. ඒක නිසා යම් චිත්තක්ෂණයක තමයි සතිය පිහිට්‍රියා නම් ඒ තුලද මේ සතියද කියලා හිතුවොත් ඒත් කලහයක් තමයි. මේක සඳහන් කරන බුදුරජාණන්සේ යේනහි මඤ්ඤති තතෝ තං හෝති අඤ්ඤතා. දැන් මේ ආවේ සමතේද මේ විපස්සනාද මම ඉදිරියට යනද පස්සට යනද කියන කලහ තමයි. ඒකේ ඇති කරගත්ත චිත්තක්ෂණේ බුද්ධිය නැති කරනවා. එimhe වාද විවාද වලින් එහෙම කරන්න බෑ. එහෙම කරන්න ගතිය හිතේ තියෙනවා. ඒක ඉක්මවාගෙන යන්නේක තමයි සද්ධාව කියන්නේ. ඒක ඉක්මනට යන්නේක තමයි අපි කියන ඔය මේ ඕකප්පන සද්ධාව කියලා කියන්නේ. ඉතින් ඒක භාවනාවෙන්ම තමයි මේ යෝගාවචරය අත්දකින්නේ. එහෙම නැතුව මේ කඩෙන් සාප්පුවෙන් ගෙනල්ලා අරගෙන කරන එකක් නෙවෙයි. ඉතින් ඒ විදිහට හිත සකස් කර ගන්නකොට ඒ යෝගාවචරයට පෙළ ගැහෙන ධර්ම પરම්පරාවට තමයි ප්‍රතිපදාව කියන්නේ. මේ විදිහට නිවරණ නැති කරගත්තාට පස්සේ ඒක අමාරු දෙයක් බව හැබෑව. නමුත් මේ මානසිකත්වය ඇති කරගත්තාට පස්සේ ඒ කෙනාට තේරෙන්න පටන් අර ගන්නවා මේකට මේ මෙතෙක් කල් ඉගෙන ගත්ත කිසිම දෙයකින් ඇති වැඩක් නැහැ. මේකට අපි තාම ආධුනිකයි මේ ළමකෙක්. ඒ නිසා ඒ කාටවත්
මේ අතිරේක ලාභයක් ලැබෙන්නේ මම මේ ආරක නිසා මේක නිසා උණ එකක් ගෙවන්න හදා ගන්නම තමන්ගේ පරිසරය තමයි හදා ගන්න ඕනේ. ආන්නේ විදියට වැඩ කරන කෙනා ඊට පස්සෙත් සිල් සමාදන් වෙනවානේ. ඊට පස්සේ සමාධිය වඩනවානේ. ඊට පස්සේ ප්‍රඥාව වඩන. එයා දැන් දන්නව හරියටම විදින්නේ දැන් හාවටමයි. ආය පඳුරට විදිල්ලක් නැහැ. ඉතින් අන්න ඒ කෙනා මේ නෛර්යානික සීසත් ධර්මයේ මෙන්න මේ කිරි මේ වතුර මේ හාවා මේ පඳුර මේ කැලේ මේ ගහ කියලා වෙන් කරගෙන දකින්න දැකීම ඒ දැක්ම යාගේ මනෝ කර්ම වලක් තියෙනවා. වචී කර්ම වලක් තියෙනවා. කාය කර්ම වලක් තියෙනවා. ඒක පොට්ටේකට උනත් කියන්න පුළුවන්. හැබැයි කියන්න පුළුවන් ඉන්නේ මේ මට්ටමේ ඉක්මවපු කෙනෙකුට විතරයි. ඒ නිසා හැරෙනකොට තේරෙනවා යන්න හදන්නේ මේකට. හැබැයි හැරෙනකොට වැරද්දක් හෝ නිවැරද්දක් කරන එක එයාට අයිති දෙයක් නෙවෙයි. ඒක නෛර්යානික සද්ධර්මයේ හැටියක්. හරි පාට ගියොත් හොඳ පළතුරු ගෙඩියක් ඇටයක් පොළවේ හිටෙව වගේ යා පෘථිවි රථේ උරා ගන්නෙම අවුව ලබන්නෙම හුස්ම ගන්නෙම පළතුරු මිහිරි ඵලයක් හදාන. තිත්ත ලැබු ඇටයක් හරි කරවිල ඇටයක් හරි හිටෙව්වොත් එයා පෘථිවි රථේ ලබා ගන්නේ අවුව ලබා ගන්නේ හුස්ම ගන්නේ තිත්ත ඵලයක් ලබන්නේ. ඉතින් එන්නේ දෘෂ්ටියේ සහ තෘෂ්ණාවේ මේ ගතිය ඒ යෝගාවචරයට අයිති මේකකුත් නෙවෙයි. තියෙනවයි කියලා දන්නෙත් නැහැ. නමුත් මේ විපස්සනා මේ ක්‍රමයේ යනකොට ඒ කෙනාට ක්‍රමයෙන් තේරෙන පටන් අර ගන්නවා. මෙන්න මේ දෘෂ්ටිය සහ තෘෂ්ණාව කියන එකට සකස් වෙනවයි කියන එක එහෙම එක පැයෙන් එක රැයෙන් එක බණකින් වෙන එකක් නෙවෙයි. දීර්ඝ කාලීනව වැඩ කරලා ගන්න ඕන. අන්තිම කායම හොරකම් කරලා ගන්නත් බෑ. මම වඩවුවොත් ඒක කාටවත් හොරකම් කරන්නත් බෑ. නිසා ඒකේ තියෙනවා මොකද්ද මේ සුවිශේෂී ප්‍රායෝගික තත්ත්වයක්. ඒ නිසා ඒකට යෙදී ගත කරන කෙනෙක් ඒ නිවනට යන්න ඉස්සෙල්ලා චිත්තක්ෂණ වශයෙන් හෝ කමන්නේ ඉන්න හැම මොහොතකම තමයි මේ කලහ විවාද ලෝකේ තියෙන ඔක්කොම සමනය කරන කෙනෙක්. හරියට වාහනයක තියෙන ෂොක් ඇබ්සෝබර් එක වගේ. ඒක හැම ෂොක් එකක්ම ගන්නවා. ඒ වලක ටයර් එක වැටුණාට වලක මගියට දැනෙන්නේ නැහැ. වාහනේ සස්පෙන්ෂන් කියලා මේකට කියනවා. ඉතින් ඒක තමයි භාවනාවේදී සතියේ තියෙන අවිරුද්ධ ප්‍රතිපදාව කියන්නේ. ඒක තමයි මේක ඉබේ වෙනකන් අනායාසයෙන් වෙනකන් කරලා ඒක ඕටෝ පයිලටින් යනකම්ම කරන්න ඕන. ගියාට පස්සේ තමයි මේ ධර්මතාවය වැඩ කරන්න පටන් ගන්න. හැබැයි Taman හොඳ නිරීක්ෂකෙක් වෙනවා. මෙන්න මෙතේ පටන් ගත්තේ මෙහෙම යනවා. හැමදාම නවකෙක්. හැමදාම ආධුනිකෙක්. එතකොට තමයි අපිට සම්මුති ලෝකයේ තියෙන සම්මුති සත්‍යයත් මේ කියන්න හදන නෛර්යානික සත්‍යයත් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒක මහ විශාල වෙනසක්. ඉතින් ඒ වෙනසට අවශ්‍ය කරන පින අවශ්‍ය කරන ඒ අපි කියනවා භව සම්පත්තිය හැම කෙනෙක්ගාම තියෙනවා. ඒක කවුරුත් කරලා දෙනකම් බලන්න ඉන්න එපා. ඒ කට්ටියට කරන්න පුළුවන් හරි කරලා ඉවරයි දැන්. දැන් Tamange ඒකල හැකි ඉතුරු කොටස කර ගැනීමට මේ ධර්ම දේශනාවලියත් හේතු ආසනාව වේවා කියන ප්‍රාර්ථනාවේ කොසම්බි සූත්‍රේ නිමාව මෙසේ සටහන් කරනවා. සීල දිනාට කලා විවාද වලින් තොර ඒ සාරාණීය විච්ච ඒ ධර්ම මේ ශාසනය මේ ජීවිතේම අවබෝධ කරගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ත්වන් සරණයි. ත්වන් සරණයි. සාදු සාදු සාදු. අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ, අද අපේ අවසන් දින පුණ්‍යානුමෝදනා වලින් අනතුරුව ගාථා සජ්ජායනය කිරීමෙන් වන්දනාව කරන්න බලාපොරොත්තු වෙනවා ස්වාමින් වහන්සේ. මම මුලින්ම පුණ්‍යානුමෝදනාව සිදු කරන ලෙස මෙල්බන් නුවර ඥානා මහත්මියගෙන් ආරාධනා කරනවා. පුණ්‍යානුමෝදනාව අද 2021 වර්ෂයේ ජූලි මාස 9 වෙනි සිකුරාදා 40 වන දුරස්ථ භාවනා වැඩසටහනේ අවසානයේ සම්නිධාන කරන මොහොතයි. ඒ වෙනුවෙන් කෙටි පුණ්‍යානුමෝදනාවක් කිරීමට අවසර ඉල්ලා සිටිමි. ගරුතර ලොකු ස්වාමින් වහන්සේ, දින 5ක් පුරා ඔබ වහන්සේ ගිහි පැවිදි යෝගාවචරයන් සෑම දිනා කෙරේ දයානුකම්පාවෙන් කමඨහන් ගැටලු විසඳා දෙන ලදහ. කෝසම්බිය සූත්‍රයේ ආශ්‍රයෙන් කාය වචී මනෝ කර්ම පිරිසිදු කර ගන්නා ආකාරයත් සාරණීය ධර්ම පිළිපැදිය යුතු ආකාරයත් පැහැදිලි කරන ලදී. මෙම ධර්ම සාකච්ඡා සහ ධර්ම දේශනා කිරීමෙන් ඔබ වහන්සේද පින් රැස් කරගත්හ.
අප සියලු දෙන ආජීව අෂ්ටමක ශීලයක පිහිටා ධර්ම ශ්‍රවණය කිරීම හා සතිය වැඩිම මගින් ප්‍රතිපත්ති පූර්වක පින් රාශියක් රැස් කරගත්තෙමි. එම පින් ඔබ වහන්සේට අනුමෝදන් කරමි. අනුමෝදන් වේවා. සාදු සාදු සාදු. ඊට අමතරව ඔබ වහන්සේගේ දෙමව්පිය ගුරුවර උපාධ්‍යයන් වහන්සේලාටද පින් අනුමෝදන් කරමි. දින 5න් 5ට වැඩසටහන් සංවිධානය කර Zoom තාක්ෂණයේ ඔස්සේ අප වෙත ලබා දෙන ගිහි පැවිදි දෙපිරිසකි. පැවිදි පක්ෂයෙන් අවසරයි පානදුරේ චන්දරතන හිමි, ධම්මකුසල හිමි, ධම්මසාගර හිමි, ධර්ම විහාර හිමි මතක් කරමින් පින් අනුමෝදන් කරමි. ගිහි පක්ෂයෙන් ප්‍රියංකා මොල්ලිගොඩ, රාජිකා ගම්පොඩියන් මහත්මීන් හා කමල් තුඩුවගේ මහතාද කමඨාම් වාර්තා කියවන ලද සියලු මහත්මීන් මතක් කර පින් අනුමෝදන් කරමි. තවත් විශේෂ කාරණයක් ලොකු හාමුදුරුවන් විසින් මතක් කරන ලදී. වර්ෂ 2020 ජනවාරි මාස සිට ශ්‍රී ලංකා අධ්‍යාපන දෙපාර්තමේන්තුව සතිය පිහිටුවීමේ වැඩසටහන විෂය නිර්දේශයට ඇතුළත් කරන බවයි. මා පාසල් ගුරුවරියක් සහ නියෝජ්‍ය විදුහල්පතිනියක් ලෙස සේවය කර විශ්‍රාමගත් පසු ඕස්ට්‍රේලියාවේ දැනට අවුරුදු 10ක් පදිංචිව සිටිමි. මා විශ්‍රාමගත් වර්ෂය වන විට නොයෙකුත් හේතු නිසා පාසල් විනය හා පාසල් පද්ධතියේ සමහර අංශ කඩා වැටෙමින් තිබුණි. බෞද්ධ භාවනාව හඳුන්වා දීමට ගුරුවරු පුහුණු කර කිහිප වරක් උත්සාහ කළත් පසුබිම්පරමක් නොවූ නිසා ඒවා කඩාකප්පල් විය. ඔබ වහන්සේගේ නිර්මාතෘත්වයෙන් හා ගිහි පැවිදි බොහෝ දෙනාගේ සහභාගීත්වයෙන් දිවයිනු පුරා ව්‍යාප්ත කරන්නට යන සතිය දියුණු කිරීමේ වැඩසටහන සාර්ථක වීමට මමද ආශිර්වාද කරමි. එම කාර්ය වර්තමාන ගුරුවරු සිසු දෙපිරිසටත් අනාගතයේ බිහිවන ගුරු සිසු දෙපිරිසටත් මහත් සිතක් වනු ඇත. මේ සතිය වැඩසටහනට උදව් කරන නිමා සේදර නම් උසස් නිලධාරියෙක් ගැන වහන්සේ සඳහන් කළහ. අප කියන භාෂාවෙන් ආචාර්ය නිමල් සේදර මහතා අප පේරාදෙණි විශ්වවිද්‍යාලයේ කලාපීඨයේ ඉගෙනුම ලැබූ අවදියේ නිමල් සේදර නම් ශිෂ්‍යෙක් අධ්‍යාපනවේදී විශේෂ උපාධි පාඨමාලාව හැදෑරූ බවට මතකයක් ඇත. මේ එතුමාම නම් සන්තෝෂ වෙමි. එතුමාට දප රැස්කල් පින් අනුමෝදන් කරමි. අසා සිටි හැමට ස්තුති. තෙරුවන් සරණයි. සාදු සාදු සාදු. මීළඟට චම්පිකා සිරිවර්ධන මහත්මියගේ පුණ්‍යානුමෝදනාව ඉදිරිපත් කිරීමට උදාරට ආරාධනා කර සිටිනවා. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස. පුණ්‍යානුමෝදනාව. තෙරුවන් සරණයි. දුරස්ත වැඩමුළුවලට මෙවරද සහභාගී වීමට ලැබීම වාග්යකි. කිනම් මොහොතක මෙය නතර වේවිද නැත්නම් මට අවස්ථාව නොලැබී යයිද කියා සිටිය නොහැක. ඔබ වහන්සේ පවසන පරිදිම ලැබූ අවස්ථාවෙන් ප්‍රයෝජන ගැනීමයි මා කරන්නේ. සත්‍යයෙන්ම මෙවැනි පුහුණුවකට එක්වන්න ලැබීමම පෙර පිනක්සේ සලකන්නේම අපි සිටි තැනින් වෙනස් මානයකට ගොස් ජීවත් වීම පහසු වීම නිසාය. ප්‍රතිපදාව දැන තිබුණත් අනුගමනය නොකරන තාක්ම නරාවලක ජීවත් වෙන බවක් දැනේ. ඒ සඳහා පිළිවෙලකට මඟ පෙන්වූ ගරු ධම්ම විහාරයේ ස්වාමීන් වහන්සේටත් ඔබ වහන්සේ ප්‍රමුඛ නිස්සරණ වනයේ සියලුම ස්වාමීන් වහන්සේලාටත් පින් අනුමෝදන් කරමි. දසතින්ම නැගෙන දහම් හඬ හදවස සනසාලයි. වෙනත් මඟකට නොවැටෙන බව දනිමි. ඒ සඳහා අප වූ උපකාර වූ සංවිධායක මඩුල්ලේ ප්‍රියංකා මොල්ලිගොඩ මහත්මිය ඇතුළු කාර්ය මණ්ඩලයටම නොමසුරුව පින් අනුමෝදන් කරමි. කමල් තුඩුවගේ මහතාටද පින් අනුමෝදන් කරමි. නියවනින්ම සැනසේවා. චම්පිකා ශ්‍යාමලී සිරිවර්ධන. එක්මනයි ස්වාමීන් වහන්සේ පෙරවන් සරණයි. සාදු සාදු සාදු. මීළඟට මන් සුරංජනිගෙන් ඉල්ලා සිටිනවා වැඩසටහනේ නිමාව සටහන් කරලා ගාථා සජ්ජායනා කරන ලෙස. ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් අවසරයි.
වැඩසටහනට සහභාගී වන ස්වාමින් වහන්සේලාගෙන් මෙහෙණින් වහන්සේලාගෙන් හැම දෙනාගෙන් අවසරයි. 40 වෙනි දුරස්ත භාවනා වැඩසටහන දින 5ක් පුරාවට අප කෙරෙහි අනුකම්පාවෙන් අප සමග සම්බන්ධ වෙමින් කමඨහන් වාර්තාවලට සවන් දෙමින් නිසි උපදෙස් ලබා දෙමින් එමෙන්ම කෝසම්බිය සූත්‍රයේ කරුණු විදහපාමින් අප ධර්ම මාර්ගය වැඩිවීමට සහ ශක්තිමත් කිරීමට අතහිත දුන් අවසරයි අතිපූජ්‍ය උඩීරියගම ධම්මජීව නායක ස්වාමින් වහන්සේට අපගේ කෘතගුණ දෙපා නැමද ගෞරවයෙන් පිරිනමනු ලබනවා. ඔබ වහන්සේගේ සෑම සම්‍යක් බලාපොරොත්තුවක්ම ඉෂ්ට සිද්ධ වේවා. මේ කරන ශාසනික සේවාව කරගෙන යාමට ධෛර්ය ශක්තිය නිදුක් නිරෝගී සුවය ලැබේවා. එසේම ඔබ වහන්සේ විසින් නිර්මාණය කරන ලද සතිපාසල සංකල්පය සෑම අභියෝගයක්ම ජය ගනිමින් ඉදිරියට සාර්ථකව කරගෙන යාමටත් ඔබ වහන්සේගේම අරමුණු සාක්ෂාත් කර ගැනීමටත් ධෛර්ය සහ ශක්තිය ලැබේවා. හේතු වාසනා වේවා. එසේම ඔබ වහන්සේ හැදූ වැඩූ දෙමව්පියන්ට මේ පින් අනුමෝදන් වේවා. සසර කෙටි කරගෙන නිවන සාක්ෂාත් කර ගැනීමට මේ සෑම පිනක්ම හේතු වාසනා වේවා. එසේම අප කණ්ඩායමට ආජීව අෂ්ටමක සීලයේ පිහිටුවා මූලික භාවනා උපදෙස් සහ කමඨහන් වාර්තා ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් කරුණු පහදා දුන් පූජ්‍ය හෝමාගම ධම්මකුසල හිමියන්ට මේ සෑම පිනක්ම අනුමෝදන් වේවා. උන්වහන්සේගේ සෑම සම්‍යක් බලාපොරොත්තුවක්ම ඉෂ්ට සිද්ධ වේවා. උන්වහන්සේට මේ ආත්ම භවයේදීම නිර්වාණ අවබෝධය පිණිසම මේ සෑම පිනක්ම හේතු වාසනා වේවා. එසේම නිස්සරණ වනයේ වැඩ වාසය කරන ස්වාමින් වහන්සේලාටම මේ පින් අනුමෝදන් වී මේ ආත්ම භවයේම නිවන සාක්ෂාත් කර ගැනීමට හේතු වාසනා වේවා. මේ වැඩසටහනේ සම්බන්ධීකරණ කටයුතු වලට නොමද අයුරින් මූලිකත්වය සහ සහාය දුන් ප්‍රියංකා ගිම්හානි චංකමි උදාර රජිකා සහ මදාරා සහෝයුරියන්ට කෘතගුණ ස්තුතිය පිරිනමන අතර ඒ සෑම දිනාගේ සම්‍යක් බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වේවා. මේ සෑම පිනක්ම ධර්ම මාර්ගයේ ශක්තිමත් කරගෙන නිවන සාක්ෂාත් කර ගැනීමට හේතු වාසනා වේවා. ඒ වගේම අපට දිගටම Zoom තාක්ෂණය ලබා දී ඒ සඳහා පිරිවැය දරන ඕස්ට්‍රේලියාවේ පදිංචි කමල් මහතාට සහ අපට නොමද අයුරින් සහාය ලබා දෙන රාජිකා සහෝදරියට අපගේ කෘතගුණ ස්තුතිය සහ පුණ්‍යානුමෝදනාව පිරිනමනු ලබනවා. අපගේ වැඩසටහනට සහභාගී වී ධර්ම කරුණු වලට සවන් දෙමින් කමඨහන් වාර්තා ඉදිරිපත් කරමින් වැඩසටහන සාර්ථක කර ගැනීමට උපකාර කළ ස්වාමින් වහන්සේලා, මෙහෙණින් වහන්සේලා සහ අන් සෑම දෙනාටම ධර්ම මාර්ගයේ කම්කටොළු බාධා ජයගෙන නිවන සාක්ෂාත් කර ගැනීමට මේ පින් හේතු වාසනා වේවා. සෑම දෙනාගේම සම්‍යක් බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වේවා. ස්වාමීන් වහන්සේ ගාථා සජ්ජායනා කොට වැඩසටහන අවසන් කිරීමට අවසරයි. හොඳයි පටන් ගන්න. දින 5ක් පුරා පාත් කරගත්තා වූ පින් අප දෙවියන්ට සහ සියලු සත්වයන්ට අනුමෝදන් කරමු. එත්තාවතාච අම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්මේහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මම්
කරන්ති. අප මේ අත්කරගත්තා වූ පින් පරලෝසපත් ඥාතීන්ට අනුමෝදන් කරමු. ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ධර්ම මාර්ගයේ වැඩිවීමට අවශ්‍ය කල්යාණ මිත්‍ර සම්පත්තිය ලැබේවායි ප්‍රාර්ථනා කරමු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ වන්දනා කිරීමට අවසරයි. ඕකාස වන්දාමි බන් සුවපත් ඕකාස වෙත්වා. වන්දාමි මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සාදු සාදු අනුමෝදාමි. සාමිනා කතම් පුඤ්ඤං මයිහන්දා තබ්බං අනුමෝදී තබ්බං. සාදු සාදු අනුමෝදාමි. ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්චයං කමතමේ බන්තේ කමාමි කමිතබ්බං. ඕකාස කමාමි බන්තේ. සුවපත් වෙත්වා. ဒုတိယံ පි ඕකාස කමාමි බන්තේ. සුවපත් වෙත්වා. තතියම්පි ඕකාස කමාමි බන්තේ. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලභේන මයා ලද්දං පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්දා සීලං දයාවාසං බුද්ධ පුත්තං නමාමහං. සුවපත් සාදු වෙත්වා. සාදු සුවපත් වෙත්වා. සුවපත් වෙත්වා.